Hello, grade 10 children. Now we are ready to do the workbook activities. I hope you are ready with the workbook and your pens and pencils. Let's do the activities together. පුතාලගේ workbook එකේ unit 2 එකේ activities අපි දැන් කරන්න ලෑස්ති වෙනවා. Can you remember the topic? On your way. In your pupils book, we did many activities under this topic. අපි directions, prepositions, collective nouns වගේ activities කෙරුවා pupils book එකේ මේ unit එකේ. What are the places that you can see in a city is the first activity. You can start from a school. There is a school in a city. එකකට වඩා තියෙන්න පුළුවන්. අපි සාමාන්‍යයෙන් එක ඉස්කෝලයක් තියෙනවා කියලා හිතලා ස්කූල් කියලා ලියමු. සාමාන්‍ය සිටි එකක අපි දකින දේවල්. Supermarket. ඒ වගේම අපිට ලියන්න පුළුවන් bank, post office, සාමාන්‍යයෙන් අනිත් shops අනිත් කඩ සාප්පු වලට අපි shops කියලා ලියමු. සමහර විට හොටෙල් එකක් තියෙන්නත් පුළුවන්. හැම සිටි එකේම තියනවා කියන එක නෙමෙයි. හැබැයි අපිට සිටි එකක තියෙන දේවල් ලියනකොට හොටෙල් කියලා උනත් ලියන්න පුළුවන්. ඒ වගේම government buildings සමහරලාට රජයේ ගොඩනැගිලි තියෙනවා. අපි එහෙම එකකුත් ලියමු. government offices රජයේ කාර්යාල තියෙන්න පුළුවන්. ඒ වගේම අපිට ලියන්න පුළුවන් car park කියලා. මොකද සාමාන්‍යයෙන් නගරයක් වෙනකොට එතන රථ ගාලක් තියෙනවා. So let's write car park. What else can you see in a city? What about a bus stand, a railway station? දැන් හුඟක් වෙලාවට railway station කියන එක නම් හැම සිටි එකේම නැහැ. හැබැයි bus stand කියන එක නම් හැම සිටි එකේම තියෙන්න පුළුවන් නේද? අපි ඒ නිසා ඒක ලියමු. ඒ වගේම hospital කියන එක අපිට අනිවාර්යයෙන්ම ලියන්න පුළුවන්. hospital එකක් තියෙනවා හුඟක් වෙලාවට සිටි එකක් වෙනකොට. police station, සාමාන්‍යයෙන් පොඩි කැෆේ එකක් වගේ දෙයක් උදාහරණයක් හැටියට අපිට ලියන්න පුළුවන්. කැෆේ හොටෙල් වගේ ලොකු දෙයක් වගේම කැෆේ එකක් වගේ පොඩි දෙයක් තියෙන්නත් පුළුවන්. ඒ වගේම අපිට ලියන්න පුළුවන් සිනමා. පුතාලා කැමති නේද? චිත්‍රපටි බලන්න යන්න සිනමා හෝල් එකට. එතකොට සිනමා ලියන්න පුළුවන්. ඒ වගේම පොඩි පොඩි කමියුනිකේෂන් සෙන්ටර්ස් හුඟක් තියෙනවා. හරිම ප්‍රයෝජනවත් ස්ථානයක් තමයි ඒක හුඟක් අයට. අපි ඒ නිසා ඒකත් ලියමු. communication center. ඒ වගේ හුඟක් තැන් සිටි එකක තියෙනවා. මේ සාමාන්‍යයෙන් ඕනම සිටි එකක දකින ඒවා අපි ලියලා තියෙන්නේ. සාමාන්‍යයෙන් ලොකු සිටි එකක් වෙනවා නම් shopping mall එකක් වගේ දෙයක් ලියන්නත් පුළුවන්. සාමාන්‍යයෙන් ඕනම සිටි එකක තියෙන ඒවා තමයි මේ ලියලා තියෙන්නේ. What do we have next? What words would you use to describe your own village? Describing words. What's the word we use here? We call them adjectives. හුඟක් adjectives පාවිච්චි කරන්න පුළුවන් අපේ ගම නැත්නම් අපි ජීවත් වන ප්‍රදේශය විස්තර කරන්න. What kind of words have you got as examples here? Pleasant, beautiful, noisy, tranquil.
දැන් මෙතන තියෙනවා pleasant කියනකොට බොහොම ප්‍රසන්නයි. beautiful කියන්නේ ලස්සනයි. noisy කියන්නේ හුඟක් ශබ්ද තියෙන තැනක්. tranquil කියන්නේත් බොහොම සාමකාමී තැනක්, බොහොම සුවදායක තැනක් කියන එක. දැන් පුතාලා දුවලගේ ගම එහෙම නැත්නම් ජීවත් වෙන ප්‍රදේශයේ නගරයකට ආසන්න තැනක්ද? ඒ අනුව මේ adjectives වෙනස් වෙනවා. ඉතින් අපි බලමු කිහිපයක් ලියලා ඒවෙන් ගැළපෙන ඒවා විතරයි පුතාලා ලියන්න ඕනේ. දැන් pleasant, tranquil ඒ වගේ එකක් එක්ක අපිට දාන්න පුළුවන් a very quiet village. බොහොම නිශ්ශබ්ද ප්‍රදේශයක්. ඒ වගේම අපිට දාන්න පුළුවන් a remote village. remote කිව්වොත් හුඟක් දුර බැහැර තැනක්. remote. ඒ වගේම ඒකටම සමානව අදහසක් එන එකක් තමයි rural. බොහොම ගැමි ප්‍රදේශයකට rural කියන adjective එක දාන්න පුළුවන්. ඒ වගේම අපිට අපි හිතමු සංවර්ධනය වෙන, අපි හිතමු factories හදනවා, පාරවල් හදනවා. අන්න ඒ වගේ ප්‍රදේශයක් නම් අපිට දාන්න පුළුවන් developing කියලා. තවත් උදාහරණයක් හැටියට දාන්න පුළුවන් peaceful village කියන එක. බොහොම සාමකාමී ප්‍රදේශයක් නම් අපිට කියන්න පුළුවන් a very peaceful village කියලා. calm village. calm කියන්නේ ඒ වගේම අදහසක්. බොහොම සුවදායි, නිශ්ශබ්ද, බොහොම සැනසීමෙන් ජීවත් වෙන්න පුළුවන් තැනකට අපි කියනවා a very calm place. tranquil කියන වචනේත් එක්ක මේ අදහස ගැලපෙනවා. අපි මේකට තවත් වචන එකතු කරොත් අපි කියවනේ ලස්සන, හොඳ, එහෙම නැත්නම් සැනසිලිදායක, අන්න ඒ වගේ අදහස් එන වෙලාවල් විතරක් නෙවෙයිනේ අපිට තියෙන්නේ. අපි පොඩ්ඩක් රියලිස්ටික් විදියට හිතුවොත් මීට වඩා වෙනස් තැන් තියෙන්නත් පුළුවන්. අපි හිතමු ටිකක් පරිසර දූෂණයට වගේ ලක් වෙච්ච ප්‍රදේශයක් නම් අපිට අනිවාර්යෙන් කියන්න වෙනවා polluted කියන එක. polluted. අපි හිතමු ඊටාම ඉපැරණි ගමක් කියලා. එහෙනම් අපිට කියන්න පුළුවන් ancient. An ancient village. You can add more words to this, but write only what matches your village. පුතාලගේ ඉන්න ප්‍රදේශය විස්තර කරන්න ගැලපෙන වචන විතරක් යොදා ගන්න. What's activity 3? Follow the description given and write a similar description about your village. Write the first sentence substituting the underlined word. Substituting කියන්නේ මේ වචනය වෙනුවට වෙනත් ගමක නමක් දාන්න කියන එක. Let's look at the example first and then write our own piece of writing. My village is Siyodgama. It is situated in the Ranminigama area. එතකොට මොන ප්‍රදේශයේද පිහිටලා තියෙන්නේ කියලා ඉස්සෙල්ලාම කියනවා. It takes 4 hours to reach Colombo from Siyodgama. කොළඹට කොයිතරම් වෙලාවකින් ළඟා වෙන්න පුළුවන්ද කියලා ඊළඟට කියනවා. 4 hours. There had been lots of birds in this village and that is how it got its name. දැන් මේ සියොත්ගම කියන නම මේ ගමට ලැබුණේ කොහොමද කියලා තමයි ඒ කියන්නේ. මොකද there had been කිව්වම කලින් ඉඳලා තියෙනවා හුඟා කුරුල්ලෝ. ඒ නිසා තමයි මේ සියොතුන් කියන්නේ කුරුල්ලෝනේ. කුරුල්ලෝන්ගේ ගම කියන අදහසින් මේ ගමට නම ලැබුණේ කුරුල්ලෝ හිටපු නිසා කියලා ඊළඟට කියනවා. That is how it got its name. The village is quite big and the people live there peacefully. Quite big. තරමක් විශාලයි මේ ගම. ඒ වගේම
ඒකේ ඉන්න අය බොහොම සාමකාමීව ඉන්නවා. Peacefully. The majority of them do farming. Majority කියන්නේ මොකද්ද? ඒ ගමේ ඉන්න වැඩිපුරම දෙනෙක් කරන්නේ මොකද්ද? ගොවිතැන්. දැන් අපි peacefully, majority වගේ වචන ප්‍රයෝජනයට ගන්න පුළුවන් මෙතනින් ඉස්සරහට පුතාලා ලියන වෙලාවටත්. ඊළඟට තියෙනවා while some are engaged in the brass industry කියලා. The majority of them do farming. වැඩි දෙනෙක් කරන්නේ බහුතරයක් කරන්නේ ගොවිතැන්. while අපි දකිනවා මෙතන while කියන conjunction එකෙන් අදහස් වෙන්නේ මොකද්ද? මේත් එක්කම තව පිරිසක්. some are engaged in. යෙදිලා ඉන්නේ මොනවයිද? brass industry. පිත්තල කල්මාන්තේ. There are beautiful paddy fields, small woody areas, water springs, all of which make me enjoy its natural surroundings. ඒ මොකන්ද ඒ කිව්වේ? මොනවද මේ ගමේ තියෙන්නේ? Beautiful paddy fields. බොහොම ලස්සන කුඹුරු යායවල් තියෙනවා. ඒ වගේම පුංචි කැල. Small woody areas. පුංචි කැලෑවල් තියෙනවා. Water springs. උල්පත්. දිය උල්පත් තියෙනවා. All of which මේ හැම දෙයක්ම මොකද්ද? එකතු වුණාම වෙන්නේ make me enjoy. මම බොහොම විඳිනවා සතුටෙන් මොකද්ද? It's natural surroundings. මේ ස්වභාවික පරිසරය මම ඉතාමත්ම සතුටෙන් අත්විඳිනවා කියන එක තමයි මෙතන කියලා තියෙන්නේ. රම්‍යාරාම විහාර with cave paintings is a place with a historical value. Cave paintings කියන්නේ ගුහා ඇතුළේ තියෙන චිත්‍ර. ඒවත් නිසා මේ පන්සලට මේ විහාරයට බොහොම ඓතිහාසික වටිනාකමක් එකතු වෙලා තියෙනවා. Historical value. The Myth Mini Ayurvedic doctors are very famous for their treatments and for their generosity. Myth Mini Ayurvedic doctors, Ayurveda වෛද්‍යවරු හුඟක් මොන වගේ දේවල් නිසාද ප්‍රසිද්ධ ජනප්‍රිය ෆේමස් වෙලා තියන්නේ? ට්‍රීට්මන්ට්ස් ඒගොල්ලන්ගේ ප්‍රතිකාර නිසා සහ ජෙනරොසිටි කියන්නේ බොහොම ත්‍යාගශීලී. ජෙනරොසිටි ත්‍යාගශීලී බව නිසා සහ ඒගොල්ලන් කරන ප්‍රතිකාර නිසා තමයි හුඟක් ජනප්‍රිය වෙලා ඉන්නේ. People help each other and we all live in the සියොත්ගම family. මුළු ගමම පවුලක් වගේ. ඒකයි මේක ලියන කෙනා කියන්නේ සියොත්ගම family කියලා. හරියට අපි surname එකකින් කියන්නේ family කියලා. ඒගොල්ලන් කියනවා මේ මුළු ගමේම අය එක පවුලක් වගේ. අපි ඉස්සෙල්ලත් කිව්වා peacefully. බොහොම සාමකාමීව ඉන්නවා කියලා. මෙතනින් අදහස් වෙනවා සාමකාමීව විතරක් නෙමෙයි බොහොම එකමුතුවත් ඉන්නවා කියලා. ඒකයි මේ එක පවුලක් වගේ නිසා සියොත්ගම family කියලා හඳුන්වලා තියෙනවා. I love my village a lot. මගේ village එකට මං හුඟක් ආදරේ කියලා ඉවර කරලා තියෙනවා. What kind of things have they written? මොන වගේ දේවල්ද ලියලා තියෙන්නේ? තමුන්ගේ ගමේ මිනිස්සු කොයි වගේද ඉන්නේ? ඒ ගමට නම ලැබුණේ කොහොමද? ඒ ගමේ මිනිස්සු ප්‍රධාන වශයෙන් කරන්නේ මොනවද? අන්න ඒ වගේ දේවල් තමයි තියෙන්නේ. මම ඒ ගමේ හුඟක් කැමති දේවල් මොනවද? ඒත් එක්කම විශේෂ දේවල් තියෙනවා නම් මේ වගේ ඓතිහාසික වටිනාකමක්, ඒ වගේම විශේෂ කර්මාන්තයක් තියෙනවා නම් අන්න ඒ දේත් ඇතුළත් කරන්න ඕනේ. දැන් දුවල පුතාලා එක විදිහේ ප්‍රදේශවලනේ ඉන්නේ. ග්‍රාමීය ප්‍රදේශවල ඉන්නවා නම් එක විදිහකට ලියන්න ඕනේ. අර්ධනාගරික වගේ ප්‍රදේශයක ඉන්නවා නම් තවත් විදිහකට ලියන්න ඕනේ. නාගරිකම ප්‍රදේශයක ඉන්නවා නම් තවත් විදිහකට ලියන්න ඕනේ. දැන් මෙතන කියලා තියෙන්නේ about your village කියලා. එතකොට සාමාන්‍යයෙන් නාගරිකම ප්‍රදේශයක් නෙවෙයි
අපි සාමාන්‍යයෙන් ග්‍රාමීය ප්‍රදේශයකුයි ඒ වගේම පොඩ්ඩක් ඊට වඩා අර්ධනාගරික තත්වයක තියෙන ප්‍රදේශයකුයි දෙකක් අරගෙන උදාහරණ දෙකක් ලියලා බලමු. After we do the two examples, you can write your own paragraph. Description about a village. ඉස්සෙල්ලම ගමක් ගැන. My village is කියලා පුතාලට නමක් දාන්න පුළුවන්. සියොත් ගම වගේ පුතාලගේ ගමේ නම. It is a fairly large, beautiful village. Fairly large. සාමාන්‍යයෙන් විශාලයි ගම, ඒ වගේම හුඟක් ලස්සනයි. There is a lake in our village. වැවකුත් තියෙනවා අපේ ගමේ. There are hundreds of lotus flowers in that lake. නෙළුම් සිය ගණනක් නෙළුම් මල් තියෙනවා ඒ වැවේ. හුඟක් ලස්සන දර්ශනයක් දැන් පුතාලට හිතේ මැවෙන්න ඕනේ. ඒ වගේම there is a temple on a rock next to this lake. තවත් ලස්සන වෙනවා ඒ වැව ළඟ ගල් තලාවක පන්සලකුත් තියෙනවා. It is a fascinating sight. ඉතාම ආකර්ශනීය, ඉතාම ලස්සන දර්ශනයක් ඒක. Most of our villages are vegetable farmers. එළුවලු ගොවීන් තමයි ගොඩක් ඉන්නේ. They grow vegetables such as අපිට such as කියන එකෙන් පස්සේ උදාහරණ දෙන්න පුළුවන් vegetable ಜಾති කීපයක නම්. සාමාන්‍යයෙන් ගමේ වැවෙන එළවලු වර්ග කිහිපයක නම් දෙන්න පුළුවන් එතන. There are many fresh vegetable stalls on either side of the road. Vegetables වවනවා විතරක් නෙමෙයි ලස්සනට stalls හදලා පාරේ දෙපැත්තේ විකුණන අයත් ඉන්නවා. There is also a small rubber estate situated in a hilly area in the village. ඒ කියන්නේ පොඩි රබර් වත්තකුත් තියෙනවා යම්තම් කඳු වගේ හරියක hilly area. Some villagers work in the rubber factory. එතකොට සමහර අපේ ගමේ අය වැඩ කරන්නේ මේ රබර් කර්මාන්ත ශාලාවේ. රබර් එස්ටේට් එකේ තියෙන රබර් ෆැක්ටරි එකේ. The rest are involved in different types of office jobs. ඒ කියන්නේ ඉතුරු අය vegetable farmers ලත් නොවන ඒ වගේම රබර් ෆැක්ටරි එකෙත් වැඩ කරන්නේ නැති අනෙක් අය කරන්නේ මොනවද? Different types of office jobs. කාර්යාල රැකියාවන් කරනවා විවිධ වර්ගයේ. Everyone lives in harmony and helps one another whenever possible. උගක් හොඳ කට්ටියක් තමයි මේ ගමේ ඉන්නේ. මොකද everyone lives in harmony. බොහොම සමගියෙන් ඉන්නවා, සහයෝගයෙන් ඉන්නවා and helps one another whenever possible කියන්නේ මොකක්ද? හැකි හැම අවස්ථාවකම එකිනෙකාට උදව් කරගන්නවා කියන එක. Now this is about a village. Let's look at another example written about a suburb. අර්ධනාගරික ප්‍රදේශයක්. My hometown is කියලා නම දාන්න පුළුවන්. It is situated in the Kurunegala district. It is close to the main city of Kurunegala. Kurunegala ප්‍රධාන නගරයට සමීපව තමයි පිහිටලා තියෙන්නේ. It is a rapidly developing area. මොකක්ද rapidly developing area කියන්නේ? ඉක්මනින්ම දියුණු වෙන ප්‍රදේශයක්. Most people do jobs and some are self-employed. හුඟක් අය රැකියා කරනවා, සමහරු ස්වයං රැකියා self-employed. ස්වයං රැකියාවල නිරත වෙනවා. There is also a considerable number of people who are involved in businesses. ඒ කියන්නේ ව්‍යාපාරවල යෙදිලා ඉන්න අයත් සාමාන්‍යයෙන් සෑහෙන ප්‍රමාණයක් ඉන්නවා. කොහොමද ඒක කියන්නේ? A considerable number. සැලකිය යුතු ප්‍රමාණයක් ව්‍යාපාර කටයුතු වලත් නියැලිලා ඉන්නවා. There is a temple in the corner of the town. ටවුන් එකේ එක කොනක පන්සලක් තියෙනවා.
The children's park was recently built in the middle of the town. ළඟදී ළමා උද්‍යානයක් ටවුන් එකේ මැද්දෙම හැදුවා. When you go along the main road towards Kurunegala side, අපි චුට්ටක් මෙතන නතර කරමු. ඒ කියන්නේ මොකද්ද? ප්‍රධාන පාරේ කුරුණෑගල දෙසට යනකොට. When you go along the main road towards Kurunegala side, there is a construction site of a new factory. ඉදිකිරීම් ස්ථානයක් තියෙනවා. construction site එකක්. මොකක්ද එතන හදන්නේ? අලුත් කර්මාන්ත ශාලාවක්. දැන් අපි මීට කලින් කිව්වා it's a rapidly developing area කියලා. ඉක්මනින් සංවර්ධනය වෙන ප්‍රදේශයක්. ඒකට ගැලපෙන්න අපි උදාහරණයකුත් කියනවා. මෙතන ෆැක්ටරි එකක් අලුතින් හදන ඉදිකිරීම් ස්ථානයක් එහෙම නැත්නම් construction site එකක් තියෙනවා කියලාත් කියනවා. Though a suburban area, ඒ කියන්නේ though මේක අර්ධනාගරික ප්‍රදේශයක් වුණත් though my hometown is beautiful. මගේ ජීවත් වෙන hometown එක හරිම ලස්සනයි. ඒකට හේතුව මොකද්ද? Because of the greenery and the view of hills. අපි දන්නවා කුරුණෑගල ප්‍රදේශයට ආසන්න නිසා හොඳ කොළ පැහැයක් තියෙනවා, ගස් හුඟක් තියෙනවා. ඒ වගේම view of hills. කඳු පේන දර්ශන තියෙනවා. ඒ නිසා මේක අර්ධනාගරික ප්‍රදේශයක් වුණත් ලස්සනයි කියලා තියෙනවා. This activity is for you. For whom? The creative students. බොහොම නිර්මාණශීලී දුවල පුතාලා ඉන්නව නේද අපි අතර. එහෙම අයට තමයි මේක තියෙන්නේ. හැබැයි හැමෝම උත්සාහ කරලා බලන්න ඕනේ. සමහර විට මෙච්චර කල් තිබුණේ නැති නිර්මාණශීලී බවක් මතුවෙන්න පුළුවන් මේ වගේ උත්සාහයක් කරනකොට. Why did I say that this is for the creative students? Think of your hometown. What are the adjectives you can use to describe your town? Write them as phrases. Next, join the phrases and write a poem on my hometown. ඒ කියන්නේ දැන් phrases ලියලා එක poem එකක් බවට හරවන්න ඕනේ. අපි adjectives වචන වෙන වෙනම ලිව්වා. එතකොට මෙතන උදාහරණ දීලා තියෙනවා phrases වලට ටිකක් ඒක දිගට ලියන්න. Calm and quiet the town I live. Trees and rivers all are green. එතකොට අපි දන්නවා මේක කාව්‍යමය ස්වරූපයක් ගන්න ඕනේ. වචන වලින් විතරක් නෙමෙයි වාක්‍යවල දිගෙන්. ඒ වගේ මේවා ලියන අනුපිළිවෙලින් හැම එකකින්ම කාව්‍යමය ස්වරූපයක් යම් තරමකට හෝ ඇතුළත් කරන්න උත්සාහ කරන්න ඕනේ. Calm and quiet අපි ඉස්සෙල්ලා මේ වචන දෙකම කතා කරා. බොහොම peaceful සාමකාමී සැනසෙලිදායක නිශ්ශබ්ද ප්‍රදේශයක තමයි මම ඉන්නේ කියලා පටන් අරන් තිනවා. Trees and rivers all are green. හැම තැනම කොළ පැහැති කියලා තියෙනවා. එතකොට මේ ආපහු තියෙන්නේ සුන්දර ගමක් ගැන. තවත් විස්තර දාලා පුතාලා මේකට poem එකක් ලියන්න උත්සාහ කරන්න ඕනේ. Can you remember that we did collective nouns in your pupils book? Again, another activity based on collective nouns. Match the following collective nouns with the appropriate noun. අපි දන්නවා group එකක් හඳුන්වනකොට පාවිච්චි කරන එකක් තමයි මේ collective noun කියන්නේ. අපි pupils book එකේදී කතා කරා සමහර collective nouns groups හඳුන්වන්න විවිධ groups හඳුන්වන්න පාවිච්චි වෙනවා කියලා. එකම group එක හඳුන්වන්න විවිධ collective nouns තියෙන අවස්ථාත් තියෙනවා. ඒ වගේම සමහර අවස්ථා තියෙනවා ඒ collective noun එක විතරමයි ඒ දෙයට ගැලපෙන්නේ. දැන් පුතාලා examples කීපයක් කරනකොට තේරෙයි ඒ මොන වගේ ඒවාද කියලා. Shall we try this activity? We have a herd of, a company of,
a pack of, a set of, a clump of, a box of, and a bunch of. And on this side we have matches, flowers, trees, elephants, tools, actors and verbs. දකින්නකොටම සමහර ඒවා මතක් වෙනව නේද පුතාලට? Box of matches. ඒ වගේම bunch of flowers කියන එකත් දකින්නකොටම පේන එකක්. elephants තියෙනවා නේද මෙතන උත්තරයක් හැටියට. එතකොට අපි අලි රංචුවක් ඉන්නවා නම් කියන්නේ a herd of elephants කියලා. ඒකත් මෙතන තියෙනවා. a herd of elephants. ඒ වගේම wolves කියනකොට අපි දන්නවා canine animals, wolves. a pack of wolves කියලා තමයි පාවිච්චි කරන්නේ. ඊළඟට අපිට ගන්න පුළුවන් tools. a set of tools. tool set කියන එක හරියට අපිට කියන්න පුළුවන් a set of tools කියලා. a clump of trees. And the last one is a company of actors. And now, shall we look at another set of examples? Here we go. Can you try this before me? දැන් දුවලා පුතාලා මේක match කරන්න try කරලා බලන්න ඕනේ. What are the words you have here? සමහර ඒවා හුඟක්ම familiar. හුඟක් පුරුදුයි අපිට පාවිච්චි කරලා. සමහර ඒවා Pupils book එකේ පාවිච්චි කරපු නැති ඒවත් තියෙනවා. A flock of, a wake of, an ambush of, a pride of, a colony of, a band of, a boat of, a choir of, a circle of, a crew of, and then look at the other side. Tigers, turkeys, singers, directors, friends, vultures, lions, sailors, bats, and musicians. Now let's join. A flock of. We can put turkeys. Then we have very easy ones here. Let's do them first. A crew of sailors. A circle of friends. A band of musicians. A colony of bats. A board of directors. A pride of lions. An ambush of tigers. A choir of singers. A wake of vultures. And now we have come to the end of that activity. What's the next one in your workbook? Rewrite these sentences using collective nouns for the underlined phrases. Collective noun එකක් දාන්න ඕනේ මේ underline කරලා තියෙන phrase එක වෙනුවට. There is a large number of people at the bus stop. You can write, there is a crowd of people at the bus stop.
I took 5 flowers to my aunt. එතකොට මල් කිහිපයක් ගෙනහිලා තියෙනවා. I took a bunch of flowers to my aunt. Then we have 9 cows are eating grass in the field. We can write a herd of cows are eating grass in the field. The workers on the ship, we did it in the previous example, worked hard to rescue it. A crew of sailors worked hard to rescue the people who work there in the office are very honest. The staff of employees දැන් පුතාලා මතක් කරගන්න ඕන දෙයක් තමයි a staff of collective noun එකක් එනකොට singular is very honest. Let's do a few more examples. There are some sentences with blanks here, and here you have the collective nouns to fill in these blanks. The blank received a big round of applause from the audience. හොඳ අත්පොලසන්නාදයක් ලැබිලා තියෙනවා. Audience එකෙන් සභාවෙන්. කාට වෙන්න පුළුවන්ද? The group of dancers. Then we have the policeman caught a policing කාවද අල්ලගන්න ඇත්තේ? Gang of thieves. සොරු කණ්ඩායමක්. Celebrities earn a lot so that they have අපි දන්නවා හුඟක් ප්‍රසිද්ධ නළු නිළියෝ ලෝකෙ පුරාම ඉන්න අය ගැන මෙතන සඳහන් කරලා තියෙන්නේ ගායක ගායිකාවෝ හුඟක් ආදායමක් ලබනවා. So that they have කියලා අපිට දාන්න පුළුවන් උදාහරණයක් හැටියට piles of money. She saw a blank grazing in the meadow. කවුද එතනට අපිට ගැලපෙන්නේ දැම්මොත්? Grazing in the meadow කියන්නේ මොකක්ද? අපි යම්කිසි තනකොළ තියෙන ප්‍රදේශයක තනකොළ කමින් ඉන්නවා කියන එකයි ඒකේ අදහස් වෙන්නේ. එතකොට අනිවාර්යෙන් මෙතෙන්ට ගැලපෙන්නේ මොකක්ද? Flock of sheep. She saw a flock of sheep. There was a blank in the river. එතන river කියලා තියෙන හින්දා අපිට දාන්න පුළුවන් stand of flamingos. In the river.
Now we have done 5. Let's move on to the next set of sentences. A blank made the decision. දැන් අපි ඊට ඉස්සෙල්ලා පාවිච්චි කරපු ටික මෙතනින් අයින් කරලා යමු. ඉතුරු වෙලා තියෙනවා regiment of soldiers, flock of tourists, panel of experts, pride of lions. එතනින් a blank made the decision. තීරණයක් ගත්තා වෙන්නේ කවුද? A panel of experts. ඊළඟට තියෙනවා the guide was climbing the rock with a මාර්ගෝපදේශකයෙක්. අපි දන්නවා සංචාරක මාර්ගෝපදේශකයෙක් සංචාරකයෝ පිරිසක් සමග අපි group of tourists කියලාත් කියනවා. මෙතන flock of tourists එක එක වචන වලින් හඳුන්වන්න පුළුවන්. The blank rehearsed for the ceremony. උත්සවය වෙනුවෙන් පුහුණුවීම් කටයුතු කරා කියලා තියෙනවා. So we can use regiment of soldiers. A blank stalked the deer anticipating a quick dinner. Anticipating කියන්නේ මොකද්ද? බලාපොරොත්තුවක් ඇතුව ඉක්මනටම ආහාරයට ගන්න. එතකොට මෙතන මුවෙක් ගැන කියනකොට අපි දන්නවා අනිවාර්යයෙන්ම මෙතන pride of lions තමයි ගැලපෙන්නේ කියලා. A large blank was playing with the children. A large litter of puppies was playing with the children. Common words used in collective nouns. අපි ඉවර කරන්න ඉස්සෙල්ලා බලමු සාමාන්‍යයෙන් වැඩිපුරම පාවිච්චි වෙන collective nouns ටිකකට examples. Swarm. අපි සාමාන්‍යයෙන් swarm of bees කියනවා. Group of insects. Herd. A group of herbivore animals. සාමාන්‍යයෙන් ශාකභක්ෂක සත්තු, sheep, cow ඒ වගේ වෙලාවල් වලදී අපි herd කියන වචනේ පාවිච්චි කරනවා. Pack කියනකොට canine animals, wolves, dogs ඒ වගේම card pack එකකටත් අපි කියනවා pack කියලා. Flock කියනකොට සාමාන්‍යයෙන් අපිට අයිති වෙනවා කුරුල්ලෝ, birds, small animals such as sheep, goats, එළුවන්ට වගේ අපි කියනවා පොඩි නිසා. මං කිව්වේ සමහර වෙලාවට එකම collective noun එක විවිධ වචන එක්ක පාවිච්චි වෙනවා වගේම විවිධ collective nouns වලින් එකම දේ හඳුන්වන්නත් පුළුවන්. මේ සාමාන්‍යයෙන් බහුලව භාවිතා වෙන විදි ටිකක්. group කියනකොට usually describe people, places, things and animals. Crowd කියනකොට usually used to describe a group of people. මිනිස්සු හුඟක් එකතු වෙච්ච තැනකට අපි කියනවා crowd of people. හැබැයි group කියනකොට සාමාන්‍යයෙන් ඊට වඩා අඩු ප්‍රමාණයක්. gang කියනකොට ටිකක් negative අදහසක් එන්නේ. used to describe a group of criminals, අපරාධකාරයෝ, ඒ වගේම සොරු, ඒ වගේම group of workers, particularly sailors or dock workers. සමහර වෙලාවට අර criminals, thieves කියන අපරාධකාරයෝ, සොරු කියන දෙයට අමතරව යම් යම් අවස්ථාවල වෙන දේවල් වලටත් පාවිච්චි කරනවා. සාමාන්‍යයෙන් sailors කියනකොට බහුල වශයෙන් පාවිච්චි වෙන්නේ crew of sailors. මං කිව්වේ තවත් අවස්ථාවල මෙහෙම භාවිතා වෙන්න පුළුවන්. choir කියන එක large organized group of singers. සංවිධානය වුණු ඊටාම ලොකු singersලා ගායක ප්‍රමාණයක් ඉන්න කණ්ඩායමක් choir. panel කියනකොට පුතාලා අහලා තිනවා panel of judges, a group of experts. එම විෂයේ
සුවිශේෂී දක්ෂතා තියෙන දැනුම තියෙන අයට අපි කියනවා experts කියලා. panel of experts, panel of judges ඒ වගේ. board, a group of people, usually professionals, වෘත්තිකයෝ. staff කිව්වම a group of people who work in the same place. crew එකක් කිව්වම a group of workers, aircraft and ships personnel. ඒ කියන්නේ ගුවන් යානාවල නැව්වල සේවය කරන අය අපි හඳුන්වනවා crew කියන වචනයෙන් කියන collective noun එකෙන්. troop කියනකොට actors ලට දාන්න පුළුවන්. ඒ වගේම monkeys දාන්නත් පුළුවන්. ඒ වගේම අපි dancers ලට troop කියන එක පාවිච්චි කරනවා. group කියන එකත් පාවිච්චි කරනවා. bunch කියනකොට small objects, grapes, flowers වගේ පොඩි දේවල් වලට තමයි bunch කියන වචනේ පාවිච්චි කරන්නේ. heap කියනකොට පොඩි ගොඩ ගහපු ගතියක්. ඒකේ අදහස් වෙනවා a mounted collection of items. series කියනකොට දුවලා පුතාලා අනිවාර්යෙන්ම අහලා තිනවා book series, කතා මාලාව. used to discuss movies, books or events that follow one after another. එකකට පස්සේ එන මාලාවක් තියෙන අවස්ථාවකදී තමයි අපි මේ series කියන වචනේ පාවිච්චි කරන්නේ. දැන් දුවලා පුතාලා workbook එකේ activities ඔක්කොම කෙරුවා. ඒ වගේම ඊට වඩා අමතරව උදාහරණත් අපි කෙරුවා. If you were not able to do any of these activities, please don't forget to do them.